ඉතින් මధుවා කොහොමද ප්ලේස් එක? සුපිරි නේද මචං? ඈ බට්ටා මොකද කියන්නේ උඹ? දැන් උඹට අර කලින් කිව්වා වගේ උඹට බය හිතෙනවද නෑනේ? ඈ දැන් ඔය අපුරට ඉන්නේ. අඩේ ඔව් මචං. ඇත්තටම මේ තැන ඇරෙන්න මේ වගේ කිසිම ස්පොට් එකක් නෑ මචං අපිට ආතල් එකේ මෙහෙම ෆන් එකක් දාන්න. අඩෝ නියමයි බං ඇත්තටම මං ටිකක් අදිමදි කරා තමයි. ඒ වුණාට දැන් නම් මේ තැන පට්ට සෙට් ඈ. ආ ආ ආ ජෝගිද ජෝගිද මං කිව්වේ ඒකනේ උඹලට. අය මල් කෑල්ල වගේ ඈ. අඩෝ ඔව් මචං ඇත්තටම මේ උඹලාගේ පරණ බංගලාව පට්ට. ඇත්තට මං මේ ආවම බං මෙහෙ. මං උඹලත් එක්ක කලින් ඇවිල්ලා නෑ නේ මේ. මං මේ පාර තමයි මේ මුලින්ම ආවේ. ආ ඔව් බං ඒ වුණාට බට්ටයි මායි නම් මෙහෙ ඇවිල්ලා තියෙනවා බං මීට කලින්. බට්ටෙන් අහපන්කො බොරු නම්. අපි ඇවිල්ලා තියෙනව නේද බට්ටා? ඈ? ආ ආ ආ ඔව් ඔව් ඇවිල්ලා තියෙනව නේනම් අපි මේ කලින්. උඹ ආයෙත් අර පරණ දේම ඇදලා ගන්නවනේ බං. මට ඕක මතක් වෙද්දින් හරියට නින්දක්වත් යන්නේ නෑ බං. හැබැයිට මොකද්ද බං ඔය උඹලා කියන පරණ කතාව? මටත් කියපල්ලකෝ. අඩෝ නෑ නෑ බං ඒක දැන් වැඩක් නෑ මෙතෙන්ඩ. ඒක පොඩි කතාවක්. ඕක අතෑරලා දාපන් බං. ඈ බොලේ අර කවුද අර? අර පඩි පෙළ උඩ ඉන්නේ බං. උඹලට පේනවද? ඒ මధు අර බලපන්කෝ. කොයි කොහෙද? නෑනේ බං. කවුරුත් පේන්න නෑනේ. නැත්තේ නෑ බං. එතන කවුරු හරි හිටියා. මං නම් හිතන්නේ ඒ හොල්මනක් බං. <laughs> ඒ පිස්සුද බං උඹට? මං හිතන්නේ බට්ටා උඹට බඩු වැඩි ඈ. මං කිව්වනේ උඹට ඔච්චර බොන්න එපා කියලා. අඩෝ බොරු නෙවෙයි යකෝ. දැන් මෙතන කවුරු හරි හිටියා. එක පාරට උඹලා දෙන්න බලද්දිම ඒක නැතුව ගියා බං. මං බොරු නෙවෙයි කියන්නේ. අඩෝ මට නම් බයත් වගේ බං. අර පල්ලෙහා දැකපු හොල්මනව මට හැම වෙලේම මැවි මැවි පේනවා බං. අනේ කට වහගෙන හිටපන්කෝ බං බට්ටෝ. මෙහෙ ඇති හොල්මනක් නෑ කියලා උඹට කී පාරක් කිව්වද බං? ඈ මොන හොල්මන්ද කියහන්කෝ. කට වහගෙන පාඩුවේ නිදා ගන්න දීපන්කෝ බං අපිට. හරි හරි උඹලා නිදියපල්ලකෝ. උඹලට ගානක් නෑනේ. මෙතෙන්ට හොල්මන ඇවිල්ලා මාව අරන් ගියට පස්සේ උඹලට තේරෙයි. අම්මෝ මට නම් ඉන්න බෑ මෙතන. මං හෙට උදේම උඹලා එන්නත් කලින් මං මෙතනින් යනවා බලහන්කෝ. ඒ අර මොකෙද්ද බං අර මඳුවා බලහන් අර හොල්මනක් නේද බං? අම්මෝ අම්මෝ මඳුවා බලපන් ඉක්මනට බලපන්. මොකද මොකද බං ඔය කෑ ගහන්නේ කොයි නෑනේ බං මොකුත්. උඹ බොරුවට බං කෑ ගහලා තියෙන්නේ ඈ? අඩෝ නෑ නෑ බං එතන හොල්මනක් හිටියා බං. අනේ කට වහගෙන නිදිය ගනින් බං බට්ටෝ. මෙහෙ හොල්මන් නෑ. හරි උඹලට කිව්වට අහන්නේ නෑනේ. හරි එහෙනම් මං නිදා ගන්නම්කෝ. හැබැයි බලමුකෝ ආය පාරක් ඔය හොල්මන කොයි වෙලාවක හරි මෙතෙන්ට එයි බං. මට නම් බය බෑ බං. ඇති යන්තම් මූ නිදිය ගත්ත නැත්තම් මෙතන අපි එකෙකුටවත් නිදිය ගන්න වෙන්නේ. අපෝ මල වාතේ. ඇති යන්තම්. ඈ අර මොකද්ද අර? අර අතනින් දුමක් යනවා වගේ පේන්නේ. ඒ මොකද්ද? පොඩ්ඩක් ගිහිල්ලා බලන්න ඕනේ. ඈ? ඇත්තටම හොල්මනක් නේද? මේ බට්ටා කිව්ව කතාව ඇත්ත නේ නං? මේ ඉන්නේ හොල්මනක් නේද? මේක නම් මහා හොල්මන් බංගලාවක්ම තමයි. මුගේ කිව්ව කතාව ඇත්ත තමයි බට්ටා. අම්මෝ හොල්මනක්. ආ ඒක නැතුව ගියානේ. එක්කෝ මටත් මේ නිදිමතට විකාර පේනවා ඇත්තේ. හොල්මන් කොහෙද මෙහෙ? කෝකටත්. ගිහිල්ලා බැලුවා නම් හොඳයි. හිතේ සැකේ නැති කරගන්නත් එක්කම. Why did you let him kill me? ඈ මොනවා? අර දොර නිකම්ම ඇරෙනව නේද? අම්මෝ.